මමයි ධෝනි නෙමෙයි. එතකොට හතරයි. ධෝනි එයයි. දැන් මගේ ඇතුලේ දෙන්නෙක් ඉන්නවා. මමයි චරකයි. ඔය දෙන්නගෙන් එක්කෙනෙක් හැමතිස්සෙම ප්‍රබල. නිදා ගමු දැන්. දැන් ඇති. මේ ඔයාට මේ වොෂ්රූම් යන්න ඕනේ නේ. එහෙම නෙමෙයි, පොඩ්ඩක් අපි ගිහින් එමු වතුර චුට්ටක් බිලෙමු. බෑ. විනය කියන එක තියෙනවා. දිස්ත්‍රික් ප්‍රථමයින් 11ක් මුල් 98ක් දිවින ප්‍රථමයින් 3ක් දායාද කළ ගුරුතුමා දැන් ලංකාවටම ඔන්ලයින්. චරක ධනංජය BS වලට හොඳම ගුරුවරයා. ආ හරි. මමයි ධෝනි නෙමෙයි. හරිද? එතකොට හතරයි. ධෝනි එයයි. හරිද? මේ දැන් මගේ ඇතුලේ ඉන්නේ මමයි චරකයි. ඔයාගේ ඇතුලේ දෙන්නෙක් ඉන්නවා. ඔය දෙන්නගෙන් එක්කෙනෙක් තමයි ඔයාගේ හැමතිස්සෙම ප්‍රබල. ඌනේ කියන්නේ ෆෝන් එක ගනි. නිදා ගමු දැන්. දැන් ඇති. මේ ඔයාට මේ වොෂ්රූම් යන්න ඕනේ කියලා ඔයාට එක එක දේවල් ඇති කරන්න යන්නේ ඌ තමයි. හරිද? එතකොට ඔයාට කොන්ද පණ තියෙන්න ඕනේ. නෑ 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 මේ ගාන හදලා තමයි නැගිටින්නේ. එහෙම නෙමෙයි, පොඩ්ඩක් අපි ගිහින් එමු වතුර චුට්ටක් බිලෙමු. බෑ. මේ ගාන හදන්න ඕන. මේ අර නොටිෆිකේෂන් එක ෆෝන් එක පොඩ්ඩක් බලමු. බෑ. මේක ඉවර කරලා තමයි ෆෝන් එක බලන්න. මං කියන්නේ කිසිම දරුවෙක්ට ෆෝන් එක යූස් කරන්න එපා. එහෙම නෑ. යූස් කරන්න. ගේම් ගහන්න. කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි විනය කියන එක තියෙනවා. ගේම් එකක් ගහනවා ගණන් දෙක හදලා ඉවර වෙලා. ඒ ඇරෙන්න නෑ. හරිද? අන්න ඒක තමයි විනය කියන්නේ.